समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्ग मोक्खदं ධම්මස්සවන කාලු අයං බදන්තා ධම්මස්සවන කාලු අයං බදන්තා ධම්මස්සවන කාලු අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත් තමස්ස ධම්මිස්ස රස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයා පිළිබඳව මහත් වූ දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවයේ පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් සකස් කරගන්නත් නිවැරදි වුණ මෙලව ජීවිතය තුළින් සුගතිගාමී වූ පරලොව ආයිති භවයකින් සැනසෙන්නත් අවසානයේ ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊටම ඉක්මන් භවයක උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරලා සැනසීමේ බලාපොරොත්තුවත් ඇතුවයි. උතුම් වූ ධර්ම දානානිසංසයත් ධර්ම ශ්‍රවණානිසංසයත් ඔබේ බලාපොරොත්තුව මුදුන්පත් කර ගැනීම සඳහාම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. පින්නතුනි අද ධර්මදේශනාවේ මාතෘකාව හැටියට යොදා ගන්න කල්පනා කළේ අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ
උතුම් සූත්‍ර දේශනාවකින් කරුණු ටිකක්. දින්නාහම් භික්කවේ න සුප්පතිකාරකං වදාමි. කතමේ සන්දින්නම් මාතුච්ච පිතුච්ච. මහණෙනි, මේ ලෝකෙ දෙන්නෙක් ඉන්නවා කවදාවත්ම සලකලා ඉවර කරන්න බැරි. දින්නාහම් භික්කවේ න සුප්පතිකාරකං වදාමි. කතමේ සන්දින්නම්. කවුද ඒ දෙන්නා? මාතූච පිතූච. අම්මා සහ තාත්තා. අම්මට තාත්තට සලකලා ඉවර කරන්න බෑ කියලා සඳහන් කරන්නේ ඒ මව්පියෝ කොයිතරම් වටින නිසාද? ඒ මොන මොන හේතු නිසාද? අපි ඒ කාරණාව ටිකක් කතා කරමු. පින්නතුනි, මනුස්ස ජීවිතේ බොහොම දුර්ලභයි කියලා ධර්මදේශනාවල් වලින් ඕන තරම් ඔබ අහලා තියෙනවා. දුර්ලභංච මනුස්සත්තං. දුර්ලභයි මනුස්ස ජීවිතේ. ඒ දුර්ලභ වූ මනුස්ස ජීවිතය ලබන්න සංසාරේ කොයි තරම් පින් කරලා තියෙන්න ඕනේද? පෙර සංසාරේ රැස් කරගත්ත අසීමාන්තික කුසල විපාකයක් මූලික කරගෙන තමයි ශ්‍රේෂ්ඨ මනුස්ස ජීවිතයක උප්පත්තියක් ලැබෙන්නේ. සසර කරපු පින් වියදම් කරගෙන මනුලව උපදින්න අවස්ථාවක් හදාගෙන මාතෘ ගර්භයකට ඇවිල්ලා බැහැගත්තාම ඒ මාතෘ ගර්භයෙන් අපි ඉවත් කරලා දැම්මොත්, අපි මරලා දැම්මොත්, අපි බලාපොරොත්තු වුණ ඒ සුගතිගාමී උපත අපිට අහිමි වෙනවා. එහෙම වෙන අවස්ථාවල් වලුත් නැත්තේ නෙමෙයි. ඔබත් මමත් මේ ධර්ම දේශනාව කරන අහන වෙලාවේ මේ ලෝකේ 100,000 ගණන් මෙලව එළිය දකින්න බලාපොරොත්තු වෙච්ච අය විවිධ විදිහට මරණයටපත් වෙනවා. දිය කරලා දානවා, කෑලි කපලා දානවා, තවත් නොයෙක් ක්‍රම පාවිච්චි කරනවා. සමහර අය තමන්ගේ ගෞරවය ආරක්ෂා කරගන්න එහෙම කරනවා. සමහර අය තමන්ගේ නම්බුව ආරක්ෂා කරගන්න එහෙම කරනවා. සමහර අය පෙළපතේ ගෞරවය රැකගන්න එහෙම කරනවා. සමහර අය රූප සුන්දර භාවයෙන් නැතුව යන නිසා එහෙම කරනවා. තව සමහර අය දරුවෝ ඉපා නිසා එහෙම කරනවා. එහෙමත් නැතුව අනුකම්පාව, දයාව, කරුණාව, මෛත්‍රිය පිරිච්ච ගුණ ඇති අය ළඟ පිළිසිඳ ගත්තොත් අපිට ජීවිතේ ලැබෙන්න පුළුවන්. කුසේදීම විනාශ කරලා දාන්න තරම් අකාරුණික වෙච්ච අය ඉන්න ලෝකෙක ඔබේ මව, මගේ මව අපට එහෙම නොකළ නිසා අපිට බණ කියන්න අවස්ථාව ලැබුණා. ඔබට බණ කියවන්න අවස්ථාව ලැබුණා. අනිත් අයට බණ අහන්න අවස්ථාව ලැබුණා. මනුස්ස ජීවිතයක බොහෝ පින් රැස් කරගන්න අවස්ථාව ලැබුණා. ආන් ඒක නිසා ජීවිතය දුන්න මව්පියන්ට අපි සලකන්න ඕනේ. නිකම්ම දුන්න නෙමෙයි. දහදුක් විඳලයි අපිට ජීවිතේ දීලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ එක තැනක සඳහන් කළා බ්‍රහ්මාති මාතා පිතරු.
මේ අම්මට තාත්තට මහා බ්‍රහ්ම කියලා කියන්න පුළුවන් කියලා. ඇයි මව්පියන්ට මහා බ්‍රහ්ම කියලා කියන්නේ? මහා බ්‍රහ්මයා ළඟ තියෙන සුවිශේෂී ගුණ හතරක් පිළිබඳව පින්නතුනි ධර්මයේ සඳහන් කරලා තියෙනවනේ. මොනවද ඒ ගුණ හතර? මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා. මේ ගුණ හතර අම්මයි තාත්තයි ගාවත් අඩු නැතුවම තියෙනවා කියලා දේශනාවේ සඳහන් කරනවා. මව්පියෝ ළඟත් තියෙනවා මේ ගුණ. මේවට කියන්නේ බ්‍රහ්ම විහරණ ගුණ කියලා. බ්‍රහ්ම විහරණ කියලා කියන්නේ බ්‍රහ්මයන් ළඟ තියෙන ගුණ. ඒ ගුණ මව්පියෝ ළඟ තියෙන නිසා මව්පියන්ටත් මහා බ්‍රහ්ම කියලා හඳුන්වනවා. මෙත්තා, මෛත්‍රී සහගත බව අම්මා ළඟ තියෙනවද? තාත්තා ළඟ තියෙනවද? අලුතෙන් විවාහපත් තරුණියක් තමන්ගේ ප්‍රධාන බලාපොරොත්තුව බවට පත් කරගන්නේ විවාහයෙන් පස්සේ දරුවෙක්. යම් දවසක යම් මොහොතක ඇයට දැනුණාම මම දැන් අම්මා කෙනෙක් වෙන්න ළඟයි කියලා. අම්මා කෙනෙක් වීමේ නිමිති පහළ වෙලයි තියෙන්නේ දැන් කියලා. පුදුමාකාර සතුටක්. දරා ගන්න බැරි සතුටක්. තමන්ට ඒක දැනුණ ගමම්ම තමන්ගේ ස්වාමියාට කතා කරනවා. නොඑක් වචන වලින් ස්වාමියාට ඒක කියනවා මම අම්මා කෙනෙක් වෙන්නයි යන්නේ. මම අම්මා කෙනෙක් වෙනකොට ඔබ තාත්තා කෙනෙක් වෙනවා. ආදරින් සෙනෙහසින් සතුට පිරිච්ච වචන වලින් තමන්ගේ ස්වාමියාට ඒ බව කියනවා. තමන්ගේ අම්මට තාත්තටත් ඒ බව කියනවා. ඒ මව්පියන්ට හරි සතුටුයි මගේ දුව අම්මා කෙනෙක් වෙන්න යනවා. ස්වාමියාගේ පාර්ශවයේ මව්පියන්ට සතුටුයි අපේ පුතා තාත්තා කෙනෙක් වෙන්න යනවා. දෙපාර්ශ්වයේම සහෝදර සහෝදරියන්ට සතුටුයි අපි දැන් මාමලා අපි දැන් නැන්දලා බවට පත් වෙන්න ළඟයි කියලා. දෙමව්පියන්ට සතුටුයි අපිට මුණුබුරියක් අපිට මුණුබුරියක් මිනිබිරියක් ලැබෙනවා කියලා. සියලු දෙනාගේම සතුට මැද්දේ සියලු දෙනාගේම ආදර සැලකිලි මැද්දේ අර තරුණියගේ කුස ඇතුලේ මේ දරු ගැබ වැඩෙනවා. මේ දරු ගැබ රැකගන්න ඒ දරුවා පරිස්සම් කරගන්න ඇය කොයිතරම් වෙහෙසෙනවද? ඇය කොයිතරම් කැපකිරීම කරනවද? මෙතෙක් කල තමන්ගේ දඟකාර ජීවිතය එතනින් අයින් කරලා දානවා. අත්හරිනවා. සමහර වෙලාවට කණ්ඩ කැමති කෑම දරුවා වෙනුවෙන් අත්හරිනවා. සැර ಜಾති රස වුණත් සැර ಜಾති අනුභව කරන එක පාලනය කරනවා. උණුසුම්ව යම් දෙයක් පානය කරන්න කැමැත්ත තිබුණත් ඒ උණුසුම් දේවල් පානය කරන එකත් හරිනවා. ඒ දරුවට අමාරුයි. ධර්මයේ තව ජාතිපි දුක්ඛා විස්තර කරන තැන්වල ඒ කරුණුත් පැහැදිලි කරලා තියෙනවා. අම්මා උණු වතුර පානය කරනවා නම් දරුවා ඇතුලේ තැම්බෙනවා කියලා. ඒ පින්නතුනේ ඔය ගර්භාෂයේ තියෙන ආමාශයට යටින්නේ. ආමාශයට යමක් වැටෙනවද ගර්භාෂයට හොඳට දැනෙනවා. බොහොම සියුම් සිවියකින් හැමකින් වෙන් වෙලා තියෙන්නේ. මහලුකු ඝනකම් බිත්ති නෑනේ.
ඉතින් ගර්භ ආමාශය රත් වෙනවා කියලා කියන්නේ ගර්භාශය රත් වෙනවා. ඊටාම සියුම් හමක් තියෙන්නේ. තාම වැඩෙමින් ඉන්න ලාබාල දරුවෙක්. ඔහුට හරියට දැනෙන්නේ අවීචි මහ නිරේ ඉන්නවා වගේ. කොහොමත් මව් කුසේ එහෙමයි. ශරීර අභ්‍යන්තරයේ කොහොමත් උණුසුම්. අපි ඒක දන්නවනේ හොඳටම. ඇඟේ ඇතුළ උණුසුමයි. සුළුපටු උණුසුමක් නෙමෙයි තියෙන්නේ. තද උණුසුමක් තියෙනවා. අපි ගන්න ආහාර දිරවන්න විශේෂයෙන් හේතු වෙන්නේ මේ ශරීරයේ තියෙන උෂ්ණත්වය. ඒ උෂ්ණත්වයේ සුළුපටු නෑ කියන එක අපිට තේරෙන තැන් ගොඩක් තියෙනවා. මුඛය ඇතුළට ඇඟිල්ලක් දාලා ටිකක් වෙලා තොල් වහගෙන ඉන්නකොට දැනෙනවා මේ උණුසුම කොච්චරද කියලා. මුත්‍රා කරනකොට ඇඟට වැටුනොත් අපිට තේරෙනවා ඒ උණුසුම කොච්චරද කියලා. වතුර ශරීරයේ ඇතුලේ ඒ තරමට රත් කරන්න මොනතරම් උණුසුමක් තියෙන්න ඕනේද? කවුලුවක් නැහැ. හුලං වැදෙන්න තැනක් නැහැ. මේ ගර්භාෂය ඇතුලේ බොහෝම පුංචි ඉඩක හරියට නිකන් ගස් බෙන එක වකුටු වෙලා ඉන්න වඳුරු පැටියෙක් වගේ 10 මාසයකට ආසන්න කාලයක් ගෙවන ජීවිතේ සුළුපටු දුකක් නෙමෙයි තියෙන්නේ. ඒකයි මම සඳහන් කළේ කොහොමත් අවීචි මහ නිරේ වගේ ඇතුලේ තැම්බෙනවා කියලා. මාතෘ ගර්භය ඇතුලේ ඒ තරම් උණුසුමක් තියෙනකොට අපි තව උණුසුම් දේවල් ඇතුල් කරාම උණු වතුර, තේ වතුර, කෝපි ඇතුළ තව කොච්චර උණුසුම එනවද? ආන් ඒක නිසා ධර්මයේ සඳහන් කළ අවීචි මහ නිරේ ඉන්නවා වගේ කියලා. දරුවෝ ලැබෙන්න ඉන්න අම්මලා ඒ කාලෙට හුඟක් උණුසුමින් පාන වර්ග ගන්නෙ නෑ. ජාතිපි දුක්ඛා පැහැදිලි කරනකොට එවන් තැන්වල පින්නතුනි විස්තර කරනවා අම්මා ඔය උණුවෙන් බත් කැඳ වාගේ දේවල් අනුභව කරනකොට හරියට නිකන් ඇතුලේ ඉන්න දරුවට දැනෙන්නේ ගිනි අඟුරු වලින් ගහනවා වගේ කියලා. ඒ නිසා උණුසුම් ආහාර පාන පාලනය කරනවා. නිදා ගන්නකොට කොච්චර පරිස්සම් වෙනවද? වැඩ කරනකොට, පඩියෙන් බහිනකොට, බර උස්සනකොට, උඩට නගිනකොට, පඩියක් දිගේ නැගගෙන යනකොට තමන්ගේ දරුවට වේදනාවක් දැනෙයි කියලා පුදුම පරිස්සමක්. ඒ වගේ මහා කැපකිරීම කර කර තමන්ගේ ඕනෑපාකම් පාලනය කරගෙන ආහාර පාන වර්ග පවා වර්ජනය කරගෙන 10 මාසයකට ආසන්න කාලයක් කුස ඇතුලේ පෝෂණය කරන්නේ මෛත්‍රී ගුණ පෙරදරි කරගෙන. අම්මා ගාව විතරක් නෙමෙයි තාත්තා ගාවත් මේ මෙත්තාව එහෙම්මම තියෙනවා. තාත්තත් බොහෝම සතුටින් ඉන්නේ අපේ දරුවා කවද්ද දකින්නේ? ගැහැණු දරුවෙක්ද? පිරිමි දරුවෙක්ද? දැක ගන්නකන් ස්පාසුවක් නැහැ. මව්පියන්ගේ හිතේ පොඩි බයකුත් තියෙනවා. සතුට අතර පුංචි බයක්. අංග විකල කෙනෙක්ද? විරූපී කෙනෙක්ද? කතා කරන්න බැරි වෙන කෙනෙක්ද? රෝගියෙක්ද මේ? නොඑක් වර ආශිර්වාද කරනවා.
හුඟක් දෙමව්පියෝ උදේට හවසට තුනුරුවන් වැඳලා පිරිත් සූත්‍රයක් දෙකක් කියලා දරුවට ආශිර්වාද කරනවා. සමහර වෙලාවට තාත්තා අම්මා ළඟ වාඩි වෙලා කුස අතගගා පිරිත් කියලා අම්මටයි දරුවටයි දෙන්නටම ආශිර්වාද කරනවා. මෙත්තාව. දරුවා ලැබෙන්න ආසන්න වුණාම සමහරලාට වර්තමානයේ නම් රෝහල් ගත කරනවා. දරුවෙක් බිහි කරනවා කියන එක බොහොම වේදනාකාරී අත්දැකීමක්. ධර්මයේ කරුණු පැහැදිලි කරන සමහර තැන්වල සඳහන් කරලා තියෙන්නේ වියසිදුරකින් ඇත්පැටියෙක් එළියට අදිනවා වගේ වැඩක් කියලා. අම්මට ඒ තරම් වේදනාකාරී. සමහර විට ශරීර අවයව ඉරෙනවා. ලේ වැగిරෙනවා. වේදනාව වැඩි. මල මුත්‍ර පහ වෙනවා. ඒ සියලු වේදනාවල් ඉවසනවා. සමහර අයට බොහෝම අමාරු වෙනවා. වේදනාවෙන් කෙඳිරි ගාමින් හරි සමහර මව්වරු කියන්නේ මගේ ජීවිතේ නැති වුණත් කමක් නැහැ. දරුවා බේරලා දෙන්න කියලා. ඒ තරම්ම සෙනෙහසක්. සමහරලාට මව ජීවිතයත් මරණයත් අතර පොරබදන වෙලාවක තාත්තා එළියට වෙලා දෙවියන් බුදුන් යදිනවා. බිරිඳත් බේරලා දෙන්න. දරුවත් බේරලා දෙන්න කියලා. දරුවා බිහි වුණාම අර වේදනාව ඔක්කොම අමතක වෙනවා. අඬන සද්ද ඇහුණාම වේදනාව අමතක වෙලා සතුටින් පිනා යනවා. යම් මොහොතක දරුවා ඇඬුවේ නැත්තම් ඇයි අඬන්නේ නැත්තේ කියන ප්‍රශ්නේ තමයි අහන්නේ. නිරෝගී දරුවෙක් බිහි වුණොත් ඉපදුනාට පස්සේ අඬනවා. එදා තමයි අම්මා තාත්තා තමන්ගේ දරුවා අඬනවා අහන්න කැමති දවස. එදාගෙන් පස්සේ ආයේ දරුවා අඬනවා දකින්න කවදාවත් කැමති නෑ. පින්නතුනි, සමහර අය දරුවා බිහි වුණාට පස්සේ රෝහලේ ඇඳ උඩම තියලා මග ඇරලා ගිහිල්ලා. සමහර අය කානුවක දාලා කසල බඳුනක දාලා ඒගොල්ලෝ හැංගිලා ගිහිල්ලා. වැසිකිලි වලවල් වලට දාන කාරණා පිළිබඳවත් ආරංචි වෙනවා. තවත් නොයේක් හිංසාවන්ට භාජනය කරලා. ඔතාගෙන අරගෙන ගිහිල්ලා විසි කරලා ගිහිල්ලා. වර්තමානයේ විතරක් නෙමෙයි අතීතයේ ඉඳලම මේ දේවල් තිබිලා තියෙනවා. ආන්ගේ නිසා අපි අපේ මව්පියෝ ගැන වැඩියෙන් හිතන්න ඕනේ. එවන් සමාජයක අපේ අම්මත් එහෙම කළා නම් අපි අද මෙතන නෑ කියන එක. ආන්ගේ නිසා අපිට අපේ මව්පියෝ පිළිබඳව පුදුම ණයක් තියෙනවා. පුදුම වගකීමක් තියෙනවා. මැස්සෙකුට මදුරුවෙකුට වහන්න දෙන්නේ නැතුව රෙදි වලින් ඔතාගෙන දුහුල් සලු වලින් වහගෙන අම්මා අපි වෙනුවෙන් පුදුමාකාර කැපකිරීමක් කරනවා. තාත්තා අම්මට ඒ සඳහා බොහෝ උදව් උපකාර කරනවා. මෙත්තාව, කරුණාව. මේ කරුණාව නිසා තාත්තා දරුවෝ වෙනුවෙන් විශාල කැපකිරීමක් කරනවා. වැය වියදම් අඩු කරනවා. තමන්ගේ සුඛ විහරණය සඳහා කරපු වැය වියදම් දරුවගේ යහපත වෙනුවෙන් කැප කරනවා. දරුවා වෙනුවෙන් මිල මුදල් ඉතුරු කරනවා.
දරුවෝ වෙනුවෙන් මිල මුදල් තැම්පත් කරලා තියෙනවා. වැඩි වැඩියෙන් මහන්සි වෙනවා. ආදායම වැඩි කරගන්න උත්සාහ කරනවා. කැමති දේවල් ගෙනල්ලා දෙනවා. හදලා වඩලා පෝෂණය කරලා ලොකු මහත් කරගන්නකම් ඒ අය පුදුමාකාර කැපකිරීමක් කරනවා. සමහර වෙලාවට රැලි වෙනකන් නිින්දක් නැහැ. පුංචි ළමයි අසනීප වුණාම කියාගන්න දන්නේ නැහැ. ඒ හින්දා අඬනවා. අඬනවා ඇරෙන්න කරන්න දෙයක් නැහැ. ඉතින් මව්පියන්ට තේරෙන්නේ නැහැ මොකට අඬනවද කියලා. තේරුම් ගන්න බැරි තැන මව්පියොත් අඬනවා. අඬන්නේ කැරෙන්න වෙන මොනවා කරන්නද? පහුවදා එළි වෙනකන් වෛද්‍යවරයෙක් ළඟට අරන් යනකම් රැලි වෙනකන් නිදි මරාගෙන අඬනවා. අපි දිහා බලාගෙනම අතින් බිම තියන්නේ නැතුව ගත කරපු කාලයක් තිබුණා. ගෙදර වැඩට වෙන කෙනෙක් හොයාගත්තා. අම්මා දරුවා ගාවම හිටියා. තනියම කරගන්න තේරෙන්නේ නැත්නම් තමන්ගේ අම්මා නැත්නම් නැන්දම්මා එක් කරගෙන ඇවිල්ලා ඒ කටයුතු කරගත්තා. එහෙමනේ පින්නතුනේ අපි හදලා වඩලා පෝෂණය කරලා තියෙන්නේ. නාවන්න ගියත් ඉස්සරලාම නාවනකොට හිල් පොල් කටුවක් අරගෙන මැනලා වතුර වක් කරලා ටික ටික තමයි නාවලා තියෙන්නේ. අපේ තියෙන රුව ලස්සන අම්මා හුඟක් හදලා දීපුවා. කුඩා කාලේ නාවනකොට කම්පිටි අත ගාලා ඔළුව හදලා නහය හදලා ඇඟිලි හදලා අතපය දිගෑරලා මේ තත්ත්වයට අරන් තියෙන්නේ. කරුණාව. ටිකක් ලොකු මහත් වෙලා දුවනවා පයින්නවා සෙල්ලම් කරනවා ඉගෙන ගන්න යනවා තමන්ගේ වැඩ ටික ටික කරගන්නවා ඒවා දිහා බල බල සතුටු වෙනවා. මුදිතාව. දැන් ඉගෙනගෙන රැකී ආරක්ෂා අරගෙන ආවාහ විවාහ වෙලා තම තමන්ගේ කටයුතු තම තමන් කරගන්නවා. උපේක්ෂාවෙන් බලාගෙන ඉන්නවා හරි සතුටින්. මව්පියෝ මෙතෙන්ට අපි වරගෙන එන්න කරපු කැපකිරීම ගැන අපිට තේරෙන්නේ නැහැ. ආන් ඒක නිසා දේශනා කළා. මහණෙනි මේ ලෝකේ දෙන්නෙක් ඉන්නවා කවදාවත් සලකලා ඉවර කරන්න බැරි. ඒ තමයි මේ අම්මා තාත්තා. ඇයි ඉවර කරන්න බැරි? මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා සතර බ්‍රහ්ම විහරණ ගුණ වලින් යුක්තව අපිව පෝෂණය කරපු හැටි අපේ පින්නතුන් දන්නවනේ. කුඩා කාලේ අපි බඩගිනි වෙලා අඬනකොට අම්මා අපට කිරි පොවපු හැටි. අම්මගේ ඇඟේ කොහෙවත් කිරි නෑනේ. ශරීරයේ කොහෙන් කපලා බැලුවත් තුවාල කරලා බැලුවත් හැම තැනින්ම එන්නේ රතු පාට ලී. අම්මා අපට කිරි පොවපු පියයුරේ මුල කෙලවර ඔය තැනකින් අපි බැලුවත් ඒත් එන්නේ ලේනේ. නමුත් තමන්ගේ දරුවා බඩගිනි වෙලා අඬනකොට අම්මා කිරි පොවනවා. ශරීරේ පුරාම දුවන රක්ත වර්ණ රුධිරය ශ්වේත වර්ණයට පත් කරලා දරුවට පොවන්න කොයි තරම් සෙනෙහසක් තියෙන්න ඕනේද? කී කාලයක් කිරි දුන්නද? තාත්තා අපි වෙනුවෙන් විඳපු තරම් ගොවිතැන් කරනවා, පූට කවුවි,
අවුවට වේලෙනවා. වැස්සට තෙමෙනවා. දාඩිය මුගුරු වගුරුවනවා. ඇඳුම් දාඩියෙන් තෙමෙනවා. 365 දවසේම තාත්තා ආවේ. හේනෙයි කුඹුරේ. මහ පොළොව කොටලා තියෙන තරම්. උදළු තල ගෙවිලා තියෙන තරම්. කැටි දෑ කැටි ගෙවිලා තියෙන තරම්. තාත්තා වැඩ කරපුවා. අපිට කන්න දෙන්න. දුකක් නැතුව ජීවත් කරවන්න. අපේ ඕනෑපාකම් සම්පූර්ණ කරන්න. ඉල්ලන දේවල් දෙන්න. කළුගල් කැඩීම් වගේ මහ බරපතල වැඩ. නමුත් රෑදවල් කවදාවත් සලකන්නේ. රෑටත් වැඩ කරනවා. දවල්ටත් වැඩ කරනවා. ගල් වලට අතපය කැපිලා ලේ වැක්කිරෙනවා. නමුත් ඒකට බේත් දාගන්න වෙහෙසයි වේදනාවයි කියලා විවේක ගන්න කාලයක් නැහැ. ගෙදර ඕනේ පාකම් ගොඩයි. දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වල උවමනාකම් ගොඩයි. ඒවා කොහොම හරි සම්පූර්ණ කරලා දෙන්න නම් තමන්ගේ වේදනාව පැත්තක තියන්න ඕනේ. හේනේ කුඹුරේ වැඩ කරලා බොහෝ වෙලාවට කකුල් වල නියපොතු නැහැ. උදැල්ලට ගැලවිලා. තාත්තලා විතරක් නෙමේ කළුගල් කඩන්නේ. සමහර අම්මලත් පූට කවුවේ පොල්ලතු කෑලි දෙකක් දෙපැත්තට බැඳගෙන පොඩි මිටියක් අරගෙන ගල් තලනවා. ඇඟිලි තැලිලා නියපොතු තැලිලා අපිට කන්න දෙන්න. මව්පියෝ වේලක් කාලා අපිට දෙවේලක් දෙනවා. මව්පියෝ දෙවේලක් කාලා අපිට තුන් වේලක් දෙනවා. අපිට බත් දීලා මව්පියෝ අලබතල කනවා. අපි වෙනුවෙන් මේ තරම් පරිත්‍යාග කරපු කැපකිරීම කරපු තවත් අය මේ ලෝකේ ඉන්නවද? එහෙම වෙන කෙනෙක් නැහැ. ආන් ඒක නිසා තමයි අපිට කවදාවත් අම්මා දුන්න එකම එක කිරි බින්දුවක ණය ගෙවන්න බැරි. තාත්තා අපි වෙනුවෙන් හලාපු එක දාඩිය කඳුලක ණය ගෙවන්න බැරි. බුදුරජාණන් වහන්සේ දේශනා කළා මහණෙනි යමෙක් තමන්ගේ අම්මා එක උරපත්තකත් තාත්තා එක උරපත්තකත් තියාගෙන අවුරුදු 100ම උරේ මතින් බස්සන්නේ නැතුව කල යුතු හැම යුතුයකමක්ම සම්පූර්ණ කරමින් කටයුතු කරනවද? මල පහ කරන්නේ උරපත්තේ. මුත්‍රා කරන්නේ උරපත්තේ. ආහාර ගන්නේ උරපත්ත උඩ. නිදි කරව ගන්නේ උරපත්ත උඩ. 100ක් අවුරුද්දක් එහෙම කරලා බිමින් තිබ්බොත් අම්මයි තාත්තයි මහණෙනි ඒ දරුවා මව්පියන්ට සැලකුවා මදි කියලා දේශනා කරන්නේ. එතනින් එහාට කතා කරන්න දෙයක් තියෙනවද? 100ක් අවුරුද්දක් දෙවුර මතම තියාගෙන ඉඳලා බිම තියහම සඳහන් කළේද සැලකුවා මදි කියලා නම් අපිට කවදාවත් සලකලා ඉවර කරන්න පුළුවන්ද? ආන් ඒකයි දේශනා කළේ. මව්පියන්ගේ ගුණය නිමක් නැහැ කියලා. එවන් නිමක් නැති මහ ගුණ දරන මව්පියන්ට කවදාවත් සලකලා ඉවර කරන්න බෑ. තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ මව්පියෝ ගැන කරුණු කාරණා සූත්‍ර ගණනාවකින් අපට දේශනා කළා. අපේ බුදුරජාණන් වහන්සේ යථාවාදී තථාකාරී ගුණයෙන් යුක්තයි. අපිට මේ කරුණු දේශනා කරලා භාග්‍යතුන් වහන්සේ නිශ්ශබ්ද වුණා නෙමෙයිනේ පින්නතුනි. ක්‍රියාවෙන්ම ඔප්පු කළා. යථාවාදී තථාකාරී කියන්නේ ඒකයි. යමක් කියනවා නම් එයම කරනවා. යමක් කරනවා නම්
ඒ විදිහටම කියනවා. බුදු පියාණන් වහන්සේ ආන්ගේ නිසා මව්පියන්ගේ අගය දේශනා ගණනාවකින් ශ්‍රී මුඛයෙන්ම දේශනා කරලා තමන් වහන්සේගේ අන්තිම ජීවිතය තුළින් ලෝකෙටම ආදර්ශයක් දුන්නා. කෝටි ලක්ෂයක් සක්වලකටම ආදර්ශයක් දුන්නා. මාත් තමන්ගේ අම්මා මහා මායා දේවිය සිද්ධාර්ථ කුමාරෝත්පත්තියෙන් පස්සේ දවස් 7කින් කලුරිය කළා. තුසිත භවනේ ඉපදුනා. මහබෝසතාණන් වහන්සේ ලෞතුරා බුද්ධත්වයෙන් පස්සේ තව්තිසාවට වැඩලා වස් සමාදන් වෙලා 3 මාසයක් තිස්සේ තමන් වහන්සේ සොයාගත් ධර්මයේ ගැඹුරුතම හරවත්ම කොටස මවට උපහාරයක් කරනවා වගේ මාතෘ දිව්‍ය රාජ්‍යය ඇතුළු පිරිසට දේශනා කොට වදාලා. ආර්යයන් වහන්සේ නමක් බවට පත් කරන්න යෙදුණා තමන්ගේ අම්මා. වස් කාලෙන් පස්සේ නැවත මනුස්ස ලෝකෙට වැඩලා තමන්ගේ තාත්තා පිළිබඳව කළ යුතු හැම යුතුයකමක්ම භාග්‍යතුන් වහන්සේ හරියටම සම්පූර්ණ කළා. එකවරක් තමන්ගේ තාත්තට ධර්ම දේශනා කරනකොට රජුරු සෝවාන් වුණා. තව වරක රජුරු සකදාගාමි අනාගාමි මේ තත්ත්වයන්ටපත් වුණා. රජුරුවන්ගේ අන්තිම කාලේ බුදුරජාණන් වහන්සේ ළඟට වැඩම කරලා ධර්ම දේශනා කරාම සුද්ධෝදන රජුරු ගිහි කෙනෙක් හැටියට රහත් වුණා. රහත් වෙලා පිරිනිවන් පෑවා. අම්මයි තාත්තයි වෙනුවෙන් කරන්න තියෙන යුතුයකම නිමා කළා. අම්මා නැති වුණ දවසේ ඉඳලා හදා වඩා ගත්තේ පුංචි අම්මා මහා ප්‍රජාපති ගෞතමින් වහන්සේට සම්මා සම්බුද්ධ ශාසනයේ පැවිදි උපසම්පදාව ලැබලා දුන්නා. උන්වහන්සේ රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. ප්‍රජාපති ගෞතමින් වහන්සේගේ සසර ගමන නිමා කරලා නිර්වාණ පුරයට ගමන් කරන්න මඟ හදලා දුන්නා. ඒ යුතුයකමත් භාග්‍යතුන් වහන්සේ සම්පූර්ණ කළා. දේශනා කළා මහණෙනි. අද විතරක් නෙමෙයි. මම පෙරත් මව්පියවත් හැරියේ නෑ. පෙරත් මව්පියන්ට සැලකුවා. අදත් සැලකනවා. යථාවාදීව තථාකාරීව මං කරන දේ අන්‍ය ලෝකයටත් කියනවා. ජාතක කතා ගණනාවක් අපට දේශනා කරලා තියෙනවා. මව්පියන්ට සැලකපු හැටි. තිරිසන් ආත්මවල පවා ඉපදිලා මව්පියන්ට සැලකලා තියෙනවා. අර එක ජාතක කතාවක මගධ රටේ මේ කුඹුරට එනවා වී කණ්ඩ ගිරව්. මේ ගිරව් මේ කුඹුරට ආවම ටිකක් නෙමෙයි පින්නතුනි ගිරව් 80000ක්. කුඹුරම ඉවරයි. එක දවසක් මේ කුඹුර බලාගන්න කෙනා දැක්කා අනික් ගිරව් කාලා යනවා එක ගිරවෙක්. යනකොට කරල් ටිකක් අරන් යනවා. කුඹුරේ අයිතිකාරයාට ගිහිල්ලා කිව්වා මේ ගිරවුන්ගෙන් තියෙන කරදරේ. ඒ ගැනත් කියලා ඔහුට සඳහන් කළා අනික් ඔක්කොම කාලා යනවා. එකෙක් කාලා අරන් යනවා. කුඹුරේ අයිතිකාරයා කිව්වා පුළුවන් නම් කාලා අරන් යන ගිරව විතරක් අල්ලන්න. මොනරෙක් වාගේ ලොකුයි. ගිරා රජුරු තමන් දාලා තිබිච්ච මලපුඩුවේ ගිරා රජුරුම තමන් බලාපොරොත්තු වෙන විදිහටම බැඳිලා හිටියා. මේ පුජ්‍යලයා ගිරා රජුරුව අල්ලගෙන
සිටුවරයා ගාවට ගෙනිච්චා. සිටුවරයාට හරි ලෝභයි. ගිරව වඩාගෙන ගිරවගෙන් අහනවා උඹ මාත් එක්ක වෛරයක් තියෙනවද? එහෙම නැත්නම් උඹට ගිහින් පුරවන්න අටුකොටු තියෙනවද? අනිත් එවුන් කාලය යනකොට උඹ විතරක් අරන් යන්නේ. ගිරා රජුරු සඳහන් කළා මට සිටුතුමනි කිසිම වෛරයක් නැහැ. මම මේ කරල් කපාගෙන අරන් යන්නේ වෙනත් කාරණාවක් සඳහා. මට පුරවන්න අටුකොටුත් නැහැ. මට තියෙනවා ණයක් ගෙවන්න. මට තියෙනවා ණයකට දෙන්න. මට තියෙනවා නිදානයක් තැන්පත් කරන්න. සිටුතුමාට තේරුන්නේ නැහැ. සිටුතුමා අහනවා කාටද ණය දෙන්නේ? මොනවද තැන්පත් කර නිදාන? ගිරව සඳහන් කරනවා මට ඉන්නවා දරුවෝ ටිකක්. ගිරා පැටවු ටිකක් ඉන්නවා. තාම ඉගිල්ලෙන්න බෑ. ආන් ඒක නිසා මම මේ වී කරල් අරගෙන ගිහිල්ලා ඒ පැටවුන්ට කවනවා. ඒකට තමයි මම කියන්නේ ණයකට දෙනවා කියලා. මම බලාපොරොත්තු වෙනවා මං වයසට ගියාම ඒ පැටව මටත් සලකයි කියලා. ඊළඟට මට ණයක් ගෙවන්න තියෙනවා. මම කුඩා කාලේ මගේ අම්මයි තාත්තයි දෙන්නත් මේ විදිහටම ආහාර ගෙනල්ලා මට කැව්වා. දැන් ඒ දෙන්නටම හොඳටම වයසයි. තටු ගහලා ඉගිල්ලෙන්නවත් බැරි මට්ටමකයි දැන් ඉන්නේ. වයසට ගියපු මව්පියෝ මම පෝෂණය කරන්න ඕනේ. ඒක මගේ යුතුයකම. ආන් ඒ නිසා මේ කරල් වලින් මගේ අම්මට තාත්තට කණ්ඩ දීලා මං ඒ ණය ගෙවනවා. මගේ රෑනේ ඉන්නවා දරුවෝ සලකන්නේ නැති ගිරව් වගේක්. මගේ දරුවන්ටත් දීලා මව්පියන්ටත් දීලා ඊළඟට මම කාගේවත් පිහිටක් නැති අර අසරණ ගිරව් ගාවට ගිහිල්ලා මං කණ්ඩ දෙනවා. ඒක තමයි මං තැම්පත් කරන නිධානය. මේ විදිහට කරුණු දක්වහම සිටුතුමාට දුක හිතුණා. සිටුතුමාට පුදුම හිතුණා. අපිත් කරන්නේ මේ වැඩේම නේද? අපිත් දරුවෝ හදනවා. දරුවෝ ලොකු මහත් කරලා පෝෂණය කරනවා. අපිට බැරි දවසට දරුවෝ සලකයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ණයට දුන්නා වගේ. පින්නතුනි ඒ වගේම තමයි. දරුවෝ සලකන්නේ නැති වැඩිහිටිය අය ඕන තරම් ඔය අනාථ නිවාසවල ඉන්නේ. අපේ ළමයින්ගේ උපන්දිනවලට අම්මට තාත්තට පින් දෙන්න අපි වැඩිහිටි නිවාසයට දානි හදාගෙන යනවා. කෑම බීම දීලා, ඇඳුම් පැළඳුම් දීලා, රැවුල කොණ්ඩ කපලා, බේත් හේත් ගාලා, සත්කාර සංග්‍රහ කරලා අපි ආපහු එනවා. කාත් කවුරුවත් නැති අහිංසක මිනිස්සු. ඒකෙන් අපිට පින් සිද්ධ වෙනවා. ඒක ගැන තමයි ගිරා රජුරු නිධානයක් ගැන සඳහන් කළේ. මේ කරුණු කාරණා තව බොහෝසේ සඳහන් කරන්න තියෙනවා. මව්පියෝ පිළිබඳව භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු කරුණු. එක දේශනාවකින් දෙකකින් ඉවර කරන්න බැරි තරම් මව්පියන්ගේ ගුණය, මව්පියන්ට සැලකීම කියන කාරණාව බුදු පියාණන් වහන්සේ දේශනා කළා. මව්පියන්ට සලකනවා කියන එක මේ ලෝකේ උත්තරීතර වූ කාර්යයන්ගෙන් එකක්. මේ මුළු ලෝකෙටම භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ මංගල කාරණා 38ක්. පින්නතුනි, අම්මටයි තාත්තටයි සලකනවා කියන එක උතුම් වූ මංගල කාරණාවක්. මව්පියන්ට හිරිහැර කරනවා, කරදර කරනවා කියන එක සංසාරේ පුරාම විඳවන්න තියෙන මහා කුසල කර්මයක්. ඉතින් මේ අකුසල කර්ම පැත්ත සාකච්ඡා කරන්න
වෙනම කරුණු රාශියක් සාකච්ඡා කරන්න ඕනේ. කෙසේ වෙතත් කෙටියෙන්ම සිහිපත් කළොත් යම් වරදක් අම්මා තාත්තට අපි අතින් වෙලා තියෙනවනම් දෙපතුල මත නලල තියලා පසඟ පිහිටවල වැඳලා ඉතින් පසඟ පිහිටවනවා කියලා කියම නලල බිම තියන්න ඕනේ. දෝත අරගෙන මව්පියන්ගේ පාද මත තියලා පාද සම්බාහනය කර කර උනානං මෑණියනි උනානං පියාණෙනි වරදක් දැන හෝ නොදැන මට සමා වෙන්න කියලා සමාව ඉල්ලන්න වටිනවා. මොකද එහෙම සමාව ගන්න බැරි වුණා නම් යම් වරදකට අනිවාර්යයෙන්ම සංසාරේ දවසක විපාක විඳින්නම වෙනවා. මව්පියන්ට සිද්ධ වෙන වරද කොයි තරම්නම් බරපතලද? දේශනාවේ සඳහන් කළේ වැඳලා සමාව ගන්න ළඟ නැත්තම් මව්පියෝ මැරිලා නම් සොහන ළඟට ගිහිල්ලා සමාව ඉල්ලන්න කියලා. වලලපු තැන දන්නේ නැත්තම් චෛත්‍යයක් බෝධියක් ළඟ මල් පහන් පූජා කරලා පින් අනුමෝදන් කරලා සමාව ඉල්ලන්න කියලා. එහෙම නැත්තම් මව්පියන්ට වුණ වරද මේ සංසාරේ අපිට හුඟක් රිදවනවා. මුලින් සඳහන් කළා කවදාවත් මව්පියන් සම්බන්ධයෙන් අපිට තියෙන ණයබර ගෙවල ඉවර කරන්න බෑ කියලා. අපේ බුදුරජාණන් වහන්සේ ඒ ණය ගෙවන ක්‍රමයකුත් දේශනා කළා. යම් දරුවෙකුට පුළුවන් නම් සිල් ගන්නේ නැති මව්පියෝ සීලයට යොමු කරන්න. තිසරණේවත් නැති මව්පියන් තිසරණ සමාදන් කරවන්න. දන් දෙන්නේ නැති මසුරු දෙමව්පියෝ දානයට යොමු කරවන්න. යම් දරුවෙකුට පුළුවන් නම් ආන්ගේ දරුවා මව්පිය ණයෙන් නිදහස් කියලා දේශනා කළා. අම්මා තාත්තා සතර අපායෙන් මුදවපු නිසා ඔබත් උත්සාහ කරන්න. ඔබට ජීවිතය දුන්න මව්පියෝ වෙනුවෙන් කළ යුතු යුතුයකමක් තියෙනවා නම් ඒ යුතුයකම හරියටම සම්පූර්ණ කරන්න. එදාට ඔබ මව්පියන් කෙරෙහි නිවැරදිව පිළිපැද්ද ශ්‍රේෂ්ඨ පුතෙක් බවට පත් වෙනවා. දෙවියන්ගේ පවා ආදරයට ගෞරවයට ප්‍රසාදයට ප්‍රශංසාවට පත් වෙන කෙනෙක් බවට පත් වෙනවා. රටවැසියගෙත් අසල්වාසීන්ගෙත් දයාවට කරුණාවට ලක් වෙනවා. ඒ සියල්ලටම වඩා මව්පියන් කෙරෙහි උනන්දු වෙන ඔබට ඔබේ මව්පියන්ගෙන් ලැබෙන ආශිර්වාදය කවදාවත් වර්ධින්නේ නැති එකක්. එවන් උතුම් මව්පියන්ගෙන් ආශිර්වාද ලබන්නත් තමන්ට ශ්‍රේෂ්ඨ මනුෂ්‍ය ජීවිතයේ දන් දුන්න මව්පියන්ට යුතුයකම සම්පූර්ණ කරන්නත් තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් ඔබට ශක්තිය ධෛර්යය භාග්‍ය වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා ප්‍රාර්ථනා කරනවා. පින්නතුනි අද ධර්ම දේශනාවේ දායකත්වයේ දරනු ලබනවා පානදුර ගොරකාපොළ විද්‍යාරාජ පිරිවෙන් විහාරස්ථානයේ 2021 වර්ෂයේ කටින පින්කම වෙනුවෙන් පූර්ණ දායකත්වයේ දරනු ලබන ඕස්ට්‍රේලියාවේ පදිංචි නිරෝෂා ප්‍රනාන්දු පෙරේරා මහත්මිය සම්පත් ප්‍රනාන්දු මහත්මයා සහ දරුවන් දෙදෙනා වන ලුජිත් ප්‍රනාන්දු සහ ලුහිත් ප්‍රනාන්දු යන පිරිස වන අතර කටින පින්කම වෙනුවෙන් පවත්වනු ලබන ධර්මදේශනා මාලාවේ 4 වන ධර්මදේශනාව ප්‍රඥා නාලිකාව තුළින් විකාශය කිරීම සඳහා සදැහැති දායකත්වයේ දරනු ලබන්නේ ඕස්ට්‍රේලියාවේ පදිංචි නිරෝෂා ප්‍රනාන්දු පෙරේරා, තිලකා පෙරේරා, අයිරාංගනී පෙරේරා, ඉන්ද්‍රාණී පෙරේරා, සනී පෙරේරා, අශෝකා පෙරේරා, ජනක් පෙරේරා යන දූ දරුවන් විසින් උතුම් අරමුණ ගෞරවනීය දේශකයන්න් වහන්සේ හා පරිවේනාධිපති පූජ්‍ය මාබදලේ අවසරයි විජිතසේන ස්වාමින් වහන්සේ ඇතුළු සියලුම ස්වාමින් වහන්සේලාට නිදුක් නිරෝගී සුවපත් භාවයේ සහ දීර්ඝායුෂ සම්පත් උදා වේවායි ප්‍රාර්ථනා කිරීමත් දෙමව්පියන් වන මීට වසර 23කට පෙර පරලෝසපත්
බේරුවල ප්‍රසිද්ධ ව්‍යාපාරික ගේබ්‍රියෙල් පෙරේරා පියාණන් සහ මීට වසර 20කට පෙර පරලෝසපත් සෝමාවතී පෙරේරා මෑණියන්ට මේ කුසල් අනුමෝදන් වී සසර දුක කෙරවල කර උතුම් නිර්වාණය සාක්ෂාත් කර ගැනීමට හේතු වේවා. ඒ වගේම සෝමාවතී පෙරේරා මෑණියන්, ගේබ්‍රියෙල් පෙරේරා පියාණන්, පද්මසිරි පෙරේරා සොහොයුරා, ගයානී ප්‍රනාන්දු ඥාති දියණිය, ගයා ගී ප්‍රනාන්දු ඥාති දියණිය, යසප්‍රියද සිල්වා මස්සිනා, බන්දුරාජ් රත්නායක මස්සිනා, කැරලයින් නෝනා ලොකු අම්මා ඇතුළු සංසාරගත සියලුම මියගිය ඥාතීන්ට මේ ධර්ම දාණයෙන් ජනිත වන්නා වූ උතුම් පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වී උතුම් නිර්වාණය සාක්ෂාත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ධර්ම දේශනාවේ දායකත්වයේ දරන සත්පුරුෂ දුවදරුවන් විසින් පින් අනුමෝදන් කළ සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා. ආශිර්වාද කළ සියලු දෙනාටම රත්නත්‍රී ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ සැලසේවා. ඊ타ම ඉක්මන් භවයක ඊ타මත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සංසාරයෙන් එතර වෙන්න මේ පුණ්‍ය ධර්මයන් පාරමිතාවක් වේවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පatti හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. දේශක්ඛයෝ නිබ්බානං